මේ මෝටර් ට්‍රක් එකේ මට යන්න දිනවා මීටර් 5000 දෝද. ඔබ ඒක කරා. මම මේ ට්‍රක් එකේ නිය වදමලක් වගේ. Hello boys and girls ඔන්නේ නංග අදත් අලුත්ම අලුත් වීඩියෝ එකක ෂැඩෝ ඇවිත් ඉන්නවා. ඉතින් අද මම අරගෙන ආවිලා තින් තවත් අපේ පරණ ගේම් ප්ලේ එකක්. ඉතින් ඔයාලා දන්න all this gold category එකත් එක්ක තමයි අපි මේ ගේම් ප්ලේ අරන් යන්නේ පරණ ගේම් ප්ලේ. ඉතින් මේකත් මම මෙහින් මේ හොයනකොට හම්බුන ගේම් ප්ලේ එකක්. මේක ඉතින් මට කට් කරන්න හිතුන්නේ නැහැ. මට මේකේ තියෙන දේවල් දකින්නකොට ඉතින් ආයතන මේ ඔක්කොම ටික දාන්නම් කියලා අපේ දහමත් එක්ක ගහපු ගේම් ප්ලේ එක පට්ටාත මාර මාතල්ලයක් ගත්ත ගේම් ප්ලේ එකක්. ඉතින් මේක ඉතින් හින්දා මම මේක දාන්නම් කියලා හිතේ. ඔයාලගේ 15 කම සෙක්ෂන් එක කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ තවත් පරණ ගේම් ප්ලේ සෙට් එකක් හම්බුණා. ඉතින් මේ ගේම් ප්ලේ ටික පිළිවෙලට කියනක ඉස්සරහට දාන්න. ඉතින් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් පහල කළු පාට subscribe button එක කළා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න bell icon එකත් click කරන්න. ඉතින් වැඩි කතා වුණ නැහැ. කෙලිම ගේම් ප්ලේ එකට ගිහින් බලමු මොන විදිහටද මේ ගේම් ප්ලේ එක අපි ප්ලේ කරේ කියලා. එකාද කියලා දැක්කේ නැහැ. අන්නෝට බෑබටි ග්ලෝස එකක් අම්බිලා. ග්ලෝස එකක් අම්බිලාද? හා එල්ල මචං. අපි ඉවරයි දැන් ඉතින්. අනුර බෑබටි ග්ලෝස එකක් අම්බිලා කාන කණියට. ලොකෝ හෙන්න නම් ගන්න. මයි යනවා ගන්න උට වරෙන්. මට උඹ මචං මැච් එක කියනකන් ඉන්ස්පෙක්ටර් එක ඉන්නවා බලන්න ඉන්න බෑ වන්දහ. කමන්න නෑ ඒක අවුලක් නෑ ඒක මම කොහොමත් සෙම ඉන්ස්පෙක්ටර් එක ඉන්නේ තමයි බා. කොහෙද ඉන්නේ දහම? එනිමියක් දාලා ගහන්න දැ මංගු. මේ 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 හරිය දිව බම් මේ කොහෙද මන්ද දැක්කේ නෑ බාරිය. මට ගහදි බලපන්. මේ වාරි. මං බගාව ඉන්නේ බා. මෝ මේ හරි හිටිය මාග් මංගා මේ ගිය ඇස හිටිය පුත්තක් මන් දැක්ක දු මං යන පාරේ වරෙන් පොඩ්ඩක් දහම මම මේ හරි ඉන්න වගේ දැක්කා බෝ උඹ දැන් එන ඇඳුම පාරේ රෙදි ගලවලා බා ඌ ඒ ගැහුවේ ඇඟේ කුළු ඇඟේ ඒ වගේ අනුවන් නේද? ඔය වගේ කියන්නේ මෙලව දෙයක් පේන්නේ නැහැ බං ඒක. ෆුට් ස්ටෙප් වලට බලා මන් ඩවුන් දැම්ම මම පේනවනේ. කෝ? ඩවුන් නම් මන් පේනවනේ බා. ක්‍රිස්ටල් වුණාට වැඩක් නැහැ නුඹ බෑග් එකේ පේනවා. මම බෑග් එකේ පේනවනේ. ආ දැන් නම් නැහැ මචං. ඒ තරමට නැහැ. හෙවනේ ඉන්න බබ ඩෙලි ඉඳහා. අනේ මේ යමං උඹලා ගෙදර වහලද කාරලගේ රිකෝයිල් එක දැනෙන්නේවත් නෑ. එයා එයා මායම නාද මනුස්සය බැගම් වානේට පොවුදු. යකෝ මම රිකෝයිල් චෙක් කරද්දි ළඟටවත් එන්න බෑ දහන්නවා. මේ ගේ ඇතුලේ මට මගේ හැක් එක කර පේනවා යකෝ 5 පොයින්ට් දිනවා මේ ආයෙත් තාලේ මේ තියෙන
M4 එක නම් වටිනවා බා. අපේ දික හුරා ලෙවල් කාලා. ග්‍රැෆික් ලෝඩ් දෙන්න නැතුව ගෙදෙටුන දිනවා. ඒක මෙමුලේටර් එකෙන් ඉස් ඉන්න බෑනි. එමුලේටර් එකේ නේද මේක. මේක මොබයිල්. I got supplies. ආ ඒක තමයි ඒ කොහොමද වෙන්නේ? මොකද්ද වෙන්නේ? වවුල කවුරු ගැහුවා එකද ටයිප් ග්‍රැෆික් ලෝඩ් වෙන්න නැතුව තියන්නේ දාමුව බලු වැඩ බා මගෙන් බෙන් ෆෝ දැම්මට ටයිප් මොනා බුලට් නම් දී බුලට් නම් දිනවා මං 335 බුලට් ආ දැරි බුලට් ටී දිනවා මචං එලෙපා අනේ පවුන නගන් එකෝ හරි බන්නේ මගේ ඩ්‍රයිවින් මෙතන ඉන්නවා මෙතන ඉන්නවා දහම දාපන් මෙතන ඉන්නේ මෙතන ඉන්නේ පහ වුණා හරි මචං ඇරියා කොයි යදී වගේද ම කොමාර සද්දයක්වත් නැහැ නේ බං එන්නේ හරි දැන් ඇහෙයි බං අර අර හරි මාව ප්‍රීස් අයියෝ උඹට කිලි මම මොසර කකේ මට යන්න දිනවා මීටර් 5000ක් දෝයිද උඹ ඒක කරා මම මේ ට්‍රක් එක නිය වදමලක් වගේ වදමලක් වගේ වාරේ යම ගෑස් කෑන් නැති නම් ගන්නේ එමේ වා ගියාත් අනේ මගේ මැරියන් ගෝ ගිහිල්ලා කාටද කියන්නේ වාරේ ෂැඩෝ ඩොබටම වාරේ ආ නැන් ගයිද බං ආයෙ බැස්සා ආයෙ නැන් මේ අරුන් ටික ගහනවා යන් උන්ට ගහන්න කවුද මම ස්කෝට් ඩවුන් කරලා දුන්නා නැයි හිතේ සෝලෝ එන මං ගහපගාගේ සෝලෝ නෙමෙයි ඈ මගේ ඩැමේජ් විතරයි ඒකෙන් මම රීලෝඩ් එට හුකන්න වඳ පොන්නේ උඩ අඩෝ මාව ලැග් වෙනවනේ බා පිරියයිනේ මොන මං පස්සේ මට වේට් එකක් තාවනේ වාරෙන් කො මෝටර් ට්‍රක් එක මට ඩ්‍රයිවින් දියා මෝටර් ට්‍රක් එක ඩ්‍රයිවින් නෙමෙයි බං මොකක් කරත් කමක් නැහැ බං ඔකේ නැගලා ඉන්න විතරයි ඕනේ බං නැගලා නම් තමයි තියෙන්නේ අම්මෝ කේ අනිත් එකත් සෙට් වුණා ඌත් නොක් නේ දුනේ නිමෙ කවුද බං ගෑස් කෑන් නැත්ද බං කරන්න ඔය එකකෝ ආ වෙනවනේ එද්ද නමඟුලත් මේක මේ අය මොකෝ පීසනවා ගෙවි පිරි අයෝ අඩෝ මගේ මෝල් එකේ කර ගහන්න එපා කො මේ ඇක්මන්ට කම්ප්ලීට් කරන්න යන්නේ මාත්‍යව ගන්න නම් එපා පයින්ද දෙන්න බා
නම්බර් 4 පොඩ්ඩක් බලාගෙන ඉඳා උඹට වදිනවා ආ කිව්වා මම කිව්වා ගුණා අම්මට සී නම්බර් 4 අල්ලන්න ඕන ෆෝන් එක හරි හරි ඉක්මනට එන්න ෆෝන් කිල්ල එක තමයි අඩ දහම අල්ලපන් හරි හරි මං අල්ලන්න ඒ යන්න එපා යන් ගෙලිය නම්පින් මොහොතේ උපම ෆෝන් කිල්ල නබ නෑ නෑ උට ගන්න තිබ්බබ මේ අන්ද ෆෝන් ෆෝන් නෑ ෆෝන් නෑ Help! I'm being surrounded. I'm really sorry. Dahamar, seni ko alba. Atten ne toh ang na. Mobile apit toh ang na doon na pa kyan? How the key? ඒක තමයි හොඳ එලාට මේ ගේ උඩ එන්නේ එක්කන නොක්කේ. ඌ හිටන ඉවරයි කේ එක. ඉවරයි ස්කොට් කිල්. පෙයිදා. ඌ උඩින් ගහන. හොඳ එලාට මම දැක්ක. මැට්ටන් වගේ ගියා බලන්න දෝ දාම. බලමට ගහපන්. බල ඕන තරම් ගහපන්. ඕන කිට්ට මට AWM මැත් තිබ්බු තියන. ඒකම ලූට් කරලා බා. මේ ඔමේ M24. ඌ තා පොඩ්ඩේ මාගේ ගේම් එක ෆ්‍රී ෆයර් ස්ප්‍රේ එකක් දුන්නා ඔළුව දානකන් කෙවින් අර මේ සිරාවට මේක වා ගැහුවේ නැත්නම් මෙතන කනවා ආ පිටිපස්සේ නුතේ කිය පිස්සු මම එනකන් කන්නේ පිස්සුවක් ඇත සිරාවට ඒක නම් දන්නා නෑ නෑ උඩින් එක්ක නෑ කවුරුත් දැක්කේ නෑ නේ නෑ උඩින් එක්ක කවුරුත් දැක්කේ නෑ මම දැක්ක ඔබ දැක්කද එළ මචං ඔව් දැක්ක හින්දා නේ ඉස්සරහටම ගියේ මට කිනවා යන්ද පිට එක ඉන්නතු ගියාම මම යකෝ හරියටම දා 21යි බැට් එක ආ හරි මචං එල අම්මගේ අම්මගේ යකෝ මේ මේ ගලේ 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 මට වඩා මේ දාන්න විදියක් නැහැ ඒක ඇත්තටම රයිට් එකෙන් ගන්න ගැබරික නයිස් කේවියා නයිස් කේවින් එක කිල්ල ගන්න එකද පිලි ඩැමේජ් ඈ උන් ජෝන් නේ මේ කඳුඩේක කිරියා ෂැඩෝ වරෙන් කඳුඩේක කිරියා ඉස්සර උන් දෙන්නට ගැහුවද නෑ නෑ ඩැමේජ් තර ගාන ස්කෝප් කරන්න උඹට ෆෝ එකක් දෙන්නද වරේ
ඕ මට ගැහුවා කේවියා සුපරය ආ ලංකාවේ හරි හරි ඌ ඉවරයි මචං බොයි ඉබන් දෙයනේ මටම කෙල වෙන්නේ මුත්ත කේවි ස්කොට් කිලෝ එන් උන් කීයද උන් කිලෝ එන් නෑ පිටු තව අතරක් ඉන්නවා හරි බොලා එතන ඉන්න දෙන්න ඉවරයි කියලා කිව්වේ ඌ ඩැමේජ් කේවිනේ ගොඩක් මං අහෝ ටෙස්ටර් මැෂින් ගන්න එකේ මැදිරා හෙඩ් එකට දෙකක් ඇදලා නොක්කු නේද ඒක නා ඒ මං ගහපු ටික ඔක්කොම ඔලුවට ඇදුනේ ටටක බුලට් පාක්පත් ඇදුනද හෙඩ් එක නා මං හිතන්නේ මේ ගාතාවක් කියන්නේ මං ගහන්න නැත්තේ ගාතාවක් මොකක් හරි ලංකාවේ කිසෝ භගවාරා සමා සම්බුත් ලංකාවේ කියවනේ ලංකාවේ ලංකාවේ මාව නොකරේ ලංකාවේ මොකද්ද අඩේ අර කෙවින් මේ අර nice dead හරියන්නේ නැහැ ඊළඟ මැච් එකේ කින්න නැහැ කික් අවුට් කරනවත් නැහැ මොකද්ද ඒ සීන් එක ඉරික් කියද සීන් එක මොයිඩියත් අපිට නිදාසේ බොට් කිල් එකක්වත් ගහගන්න බෑ ඒකයි සීන් එක නෑ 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 අද බොට් කිල් එකක් ගියේ නෑ මචං නේ නෑ කිල් කීයද මගේ 7යි කේවි වාගේද thank you 7යි 7 වා MVP ගුඩ් බයි ගයිස් ජය වේවා.